පොළවේ ඇඳපු ඉරක් වගේ පුද්ගලයෝ. එයාලා හිතේ තරහක් ඇති කරගන්නවා. ටික දවසක් තියෙනවා. ඒක එහෙම්ම නැති කරගන්නවා. මහ පොළොවේ අඳින ඉරි සුළඟක් හමනකොට වැලි දූලි වලට මැකිලා යනවා. වැස්සක් වහිනකොට වතුරට අහු වෙලා මැකිලා යනවා. ඒවා කාලයක් පවතින්නේ නෑ. දවසයි දෙකයි තුන ඕනනම් උප්පරිම සතියයි මාසයෙන් ඉවරයි වැඩේ නේද? මැකෙනවා. සමහරුන්ගේ හිත්වල තරහත් එහෙම තමයි. දවසෙන් දෙකෙන් තුනෙන් ඉවරයි. ඒක හැමදෑම පවතින්නේ නෑ. සමහරු අර ගලේ කොටපු ඉරක් වගේ කාලාන්තරයක් තියාන ඉන්නවා. තව සමහර පිරිසක් ඉන්නවා එයාලගේ හිතේ තරහ ඇති වුණාට පස්සේ දවසෙන් දෙකෙන් බොහොම කෙටි කාලෙන් ඉවරයි. තවත් සමහර පිරිසක් ඉන්නවා බුදුහාමුදුරුවෝ දේශනා කරනවා. දියේ ඇඳපු ඉරක් වගේ පුද්ගලයෝ. එයාලගේ හිතේ තරහව ඇති වෙනවා. ඇති වෙනවත් එක්කම මොකක් වෙනවද? නැති වෙනවා. වතුරේ ඉරක් ඇඳගෙන යනකොට මොකක් වෙනවද? ඇඳගෙන යනකොටම මැකීගෙන යනවා. සමහරුන්ට ඇති වෙන තරහත් එහෙම තමයි. ඇති වෙනවා විතරයි. එක්කෝ වචනයක් දෙකක් කිව්වා ඒක එතනින් ඉවරයි. පවත්වාගෙන යන්නේ නෑ ටික දවසක්වත්. පොළොවේ ඇඳපු ඉරක් වගේවත් තියාගෙන යන්නේ නෑ. දැන් මේ කියපු කොටස් තුනෙන් එකකට අපි හැමදෙනාම අයිති වෙනවා. එකකට කෝකට හරි අයිති වෙනවා. නැද්ද? අයිති වෙනවා. මොකද අපි හැමදෙනාම පෘථග්ජනයිනේ. අපේ හිත්වල එහෙනම් තරහව කියන එක නැද්ද? තරහව තියෙනවා. තියෙනවා. අඩු වැඩි වශයෙන්. අර කියාපු කොටස් තුනෙන් එකකට හරි අයිති වෙනවමයි. වෙනවමයි. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඔය තුනෙන් පුළුවන් නම් ජලයේ ඇඳපු ඉරක් වගේ පුද්ගලයෝ වෙන්න. ඒක බොහොම වටිනවා. තරහ ඇති වෙන එක ස්වභාවයයි. පෘථග්ජනයින්ගේ ස්වභාවය ඉතින් කෙලෙස් ධර්ම හිතේ පහළ වෙන එකනේ. හැබැයි ඒක ඇති වෙනවත් එක්කම මොකක් කරන්න ඕනද? නැති කරගන්න පුළුවන් මට්ටමට හිත දියුණු කරගන්න ඕනේ. හිත දියුණු කරගන්න ඕනේ. එහෙම නැත්තම් හරි අමාරුවක තමයි වැටෙන්නේ. ඇයි? හරි අමාරුවක වැටෙන්නේ. ක්‍රෝධය කියන එක හරියට පැහැදිලි කරන්නේ කොහොමද බණ පොතේ? මලකඩ කාපු යකඩයක් වගේ. මොකක් වගේද? මලකඩ කාපු යකඩයක් වගේ. මලකඩ කාපු යකඩය මොකද වෙන්නේ? දිරනවනේ. ටික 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 මොකක් වෙනවද? දිරනවා. මලකඩ වලින් හානිය සිද්ධ වෙන්නේ මොකටද? යකඩට. මලකඩ සමාන කරනවා මොකටද? ක්‍රෝධයට. යකඩේ සමාන කරනවා පුද්ගලයාට. පුද්ගලයාගේ හිතේ ක්‍රෝධය ඇති වුණොත් දිරන්නේ, විනාශ වෙන්නේ පුද්ගලයා. දවසෙන් දවස විනාශ වෙන එක වෙන්නේ. ක්‍රෝධය නිසා නැති වෙලම යනවා. ක්‍රෝධය නිසා නැති වෙලම යනවා කාලාන්තරයක් පවත්වාගෙන ගියොත්. හානිය වෙන්නේ කාටද? තමන්ටමයි. හානිය වෙන්නේ තමන්ටමයි. ඒ නිසා ක්‍රෝධය දීර්ඝ කාලයක් පවත්වාගෙන යන්නට නරකයි. බුදුරජාණන් වහන්සේ එක් අවස්ථාවක දේශනා කරනවා මෙහෙම කතාවක්. අතීතයේ බරණැස් නුවර හිටියලු රජ කෙනෙක් කිතවාස කියලා. මොකද්ද රජතුමාගේ නම? කිතවාස. මේ කිතවාස කියන රජතුමාට පුතෙක් හිටියා. පුංචි පුතෙක්. මේ පුතාගේ නම තමයි දුෂ්ට කුමාරයා. මෙයාගේ නම මොකද? දුෂ්ට කුමාරයා. මෙයාට දුෂ්ට කුමාරයා කියන්න හේතුව තමයි මෙයා උපන්න දා ඉඳලා හැමෝටම කරන්නේ දුෂ්ටකම්මයි. දුෂ්ටකම. හිනා වෙන්නේවත් නෑ කාටවත්. සතුටින් කතා කරන්නේ කවුරු හරි දෙන්නෙක් හොඳට කතා කර කර ඉන්නවා දැක්කොත් ඉවරයි, දෙන්නට බයිනවා. දුෂ්ටකම්මයි කරන්නේ. එහෙම අය ඉන්නවා අදටත් නේ. මූණේ හිනා කඳුලක්වත් නැති අය නේද? ඉන්නවා. දුෂ්ට කුමාරයා. මෙයා උපදිනකොටම උපදින මොහොතේ ඔය අනාගත වැකි කියන කට්ටිය ඉන්නවනේ අපේ සිද්ධාර්ථ කුමාරයා උපදින කොටත්.